ඔයාලා දකින්න ඇති මම කලින් වීඩියෝ එකක් කරලා තිබුණා differences between has, have and had. අද අපි ඉගෙන ගන්න යන්නේ මේ have කියන පදය අයිතියක් තියෙනවා. අපි මේ අයිතියක් තියෙනවා කියන එකට කියනවා have right. have right. අපි බලමු එකේ example කිහිපයක් අරගෙන. මට අයිතියක් තියෙනවා ඔයාලට බනින්න. I have a right to blame you. මට ඔයාලට බනින්න අයිතියක් තියෙනවා. I have a right to blame you. මට ඔයාලට ගහන්න අයිතියක් තියෙනවා. එහෙනම් කොහොමද කියන්නේ? මට අයිතියක් තියෙනවා ඔයාලට ගහන්න. I have a right to hit you. To hit you. hit කියන්නේ ගහනවා, blame කියන්නේ බනිනවා. මම කලින් කිව්වා blame කියනවා වගේම අපි බනිනවාට කියන scold කියලා. SCOLD scold කියනත් බනිනවා. ඇයට අයිතියක් තියෙනවා ඔයාලට ගහන්න. එහෙනම් කොහොමද කියන්නේ? ඇයට අයිතියක් තියෙනවා ඔයාලට දඬුවම් කරන්න. සාමාන්‍ය ඔයාලට ඔයාගේ අම්මි අප්පච්චි ගහන නැතිනේ. ඉතින් එහෙම දඬුවම් කරද්දී ඔයාගේ අම්මිට අයිතියක් තියෙනවා. එතකොට අම්මා කියන කෙනා singular noun එකක් නිසා අපි අම්මට have කියන පදය යොදන්නේ නැහැ. අපි අම්මට ගන්නේ has කියන පදය. එහෙනම් කොහොමද? ඇයට අයිතියක් තියෙනවා ඔයාලට දඬුවම් කරන්න කියලා කියන්නේ she has. She has a right. ඇයට අයිතියක් තියෙනවා. අම්මට අයිතියක් තියෙනවා. She has a right to punish you. ඇයට ඔයාලට දඬුවම් කරන්න අයිතියක් තියෙනවා. අපි කියවා දඬුවම් කරන්න අයිතියක් තියෙනවා කියන අයිතියක් තියෙන එකට අපි කියනවා have a right කියලා. ඉතින් අම්මා singular noun එකක් නිසා අපි අම්මට ගන්නේ has කියන පදය. ඒ නිසා ඒකට අපි කියනවා she has a right to punish you. ඔයාලට දඬුවම් කරන්න ඇයට අයිතියක් තියෙනවා. Let's see more example. අපිට අයිතියක් තියෙනවා මේ රට ආරක්ෂා කරන්න. එහෙනම් අපි කොහොමද කියන්නේ? අපිට අයිතියක් තියෙනවා මේ රට ආරක්ෂා කරන්න. එහෙනම් අපි කියන්නේ plural noun එක නිසා අපිත් එක ගන්නෙ have කියන පදය. එහෙනම් අපිට අයිතියක් තියෙනවා මේ රට ආරක්ෂා කරන්න. We have a right to protect this country. මේ රට ආරක්ෂා කරන්න to protect this country. එහෙනම් කොහොමද කියන්නේ? අපිට අයිතියක් තියෙනවා මේ පරිසරය රැකගන්න. එහෙනම් අපි ඒක කොහොමද කියන්නේ? We have a right to protect environment. අපිට මේ පරිසරය රැකගන්න අයිතියක් තියෙනවා. එහෙනම් කොහොමද කියන්නේ? ඔයාට අයිතියක් තියෙනවා ඔයා කැමති තැනක ජීවත් වෙන්න. ඔයාට අයිතියක් තියෙනවා ඔයා කැමති තැනක ජීවත් වෙන්න කියලා අපි කියනවා you have a right to live where you like. Okay, අපි අවසාන example එක විදිහට අරන් බලමු. රජයට අයිතියක් තියෙනවා ජීවන වියදම් පාලනය කරන්න. එහෙනම් අපි කොහොමද ඒක කියන්නේ? රජය කියන්නේ singular noun එකක් නිසා අපි ඒකට ගන්නවා the government has a right. රජයට අයිතියක් තියෙනවා the government has right to control the living cost. ජීවන වියදම් පාලනය කරන්න රජයට අයිතියක් තියෙනවා the government has right to control the living cost. Okay. එහෙනම් ඔයාලට පුළුවන් මේ අයිතියක් තියෙනවා have right කියනවා has right. has යොදන්නේ singular noun එකත් එක්ක have යොදන්නේ plural noun එකත් එක්ක. ඉතින් ඔයාලට පුළුවන් මේ වචනේ පාවිච්චි කරලා ඔයාගේ English knowledge එක improve කරවන්න වගේම ඔයාගේ spoken language එක හරිම ලස්සනට හසුරවන්න. So if you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න and don't forget to follow us. I am Darshini Herath from EnglishTeacher.lk.